අයිබෝවන් මගේ යාළු හැමෝටම. ගොඩක් ග්‍රැෆික් ඩිසයිනර්ස්ලාට වීඩියෝ එඩිටර්ස්ලාට ෆොටෝග්‍රැෆර්ස්ලාට තියෙන ප්‍රශ්නයක් තමයි තමගේ කම්පියුටර්ස් එකේ C drive එක පිරෙන එක. ඉක්මනට කල් වෙලා ඇතුවම රතු පාට වෙන එක. ඒකට විසඳුමක් අරගෙන මම අද ඇවිල්ලා ඉන්නවා ඕගොල්ලන්ට ඕගොල්ලොන්ගේ කම්පියුටර් එකේ C drive එක හරියට ක්ලීන් කරගන්නේ කොහොමද කියලා සිංහලෙන් කියලා දෙන්න. ඔයා අද මගේ channel එකට ආපු කෙනෙක් නම් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලන්ට පේනවා මගේ C එක රතු පාට වෙලා තියෙන්නේ. ඒකට මට කම්පියුටර් එකේ වැඩ කරගන්න ගොඩක් අමාරුයි ස්ලෝ වෙනවා. මේක කරන්න හරි සරලයි. මොකද third party software එකක් පාවිච්චි කරන්න ඕනේ නැහැ. කිසිම tool එකක් download කරන්න අවශ්‍ය නැහැ. මේක කරන්න ක්‍රමය හරි සරල වුණාට මේක effect එක ගොඩක් ඔයාලට ලොකුවට බලපානවා. මොකද ඔයාලගේ කාලය ඉතර වෙනවා. එතකොට ඉක්මනට වැඩ කරගන්න පුළුවන්, fast වැඩ කරගන්න පුළුවන්. video rendering, photo rendering එහෙම ඉක්මනට වෙනවා. Photoshop file එකක් හරි ඉක්මනට save වෙනවා. නැත්තම් ගොඩක් slow වෙනවනේ. ඔයගොල්ලෝ දන්නේ නැතිනේ Photoshop file වල බරත් එක්ක save කරන්න ගියාම ගොඩක් අමාරු වෙටනවා. ඉතින් C එක clean කරගන්න එක අපි හැමෝටම වැදගත්. මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට හරියට කොහොමද ඔයාලගේ C drive එක clean කරගන්න කියලා. පළවෙනි පියවර. ඔයගොල්ලෝ Windows icon එකට right click කරලා run option එක තෝරගන්න. මෙතන ඔයාලා temp කියලා temp කියලා type කරන්න. okay කරන්න. මෙතන තියෙන ඔයගොල්ලන්ගේ design වැඩවලදී ඔයගොල්ලන්ගේ video editor වැඩවලදී එකතු වෙන temporary folder මේ ටික ඔක්කොම select all කරන්න. control A shortcut එක පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් shift එකත් එක්ක delete එක බලන්න. shift plus delete. දැන් yes then file ටිකක් delete කරනවා. ඊටු ටික delete කරන්න බෑ කියනවා. ඒ ටිකට අපි මෙතන ටික එක දාලා skip දෙන්න. එතකොට අපේ ඊටු file ටික delete කරන්න පුළුවන් file ටික computer එකේ delete කරන්න. මේ process එකට පළවෙනි process එකට අපි කියන්නේ cleaning කරනවා කියලා අපේ C drive එක. දෙවෙනිට ආයෙත් අපි run option එක තෝරගන්න. එතන type කරන්න percentage temp percentage enter කරන්න. තවමත් යට අපේ කලින් process එක delete වෙනවා. මෙතන තියෙන temporary file මෙතන select all කරන්න control plus A ඊට පස්සේ shift plus delete ඔබලා delete all කරන්න. ඒක delete වෙනවා. ආයේ run option එක ගන්න. මෙතන type කරන්න prefetch කියලා. okay කරන්න. මෙතනත් select all කරලා delete all දෙන්න shift delete. හරි දැන් මෙතන යටි delete වෙනවා. අපි යමු step number 2 දෙවෙනි පියවරට recycle bin. ඔයගොල්ලෝ කම්පියුටර් එකේ මොනවද delete කරාට recycle bin එකේ තියෙන්න පුළුවන්. recycle bin එකේ gigabyte 50 වෙනකන් limit එකක් තියෙනවා. එතනට වෙනකන් recycle bin එකේ පිරෙන්න පුළුවන්. ඔයගොල්ලෝ shift එකත් එක්ක permanently delete නොකළොත්. ඒක නිසා ඔයගොල්ලෝ recycle bin එකට ගිහිල්ලා recycle bin එකේ තියෙනවා shift එකත් එක්ක delete කරන්න. හරි. ඊළඟට මෙතන search කරන්න system number 3 එක විදිහට uninstall program. මෙතන තියෙන setting වල add or remove programs කියලා එක click කරලා ඉස්සරහට යන්න. මෙතන පෙන්නනවා ඕගොල්ලෝගේ install කරන්න තියෙන software ටික. ඕගොල්ලන්ට මෙතනින් අනවශ්‍ය දෙයක් තියෙනවා නම් uninstall කරලා දාන්න පුළුවන්. දැන් මෙතන තියෙනවා Gobi මට වැඩක් නැති software එක මම ඒක uninstall කරනවා. මගේ ඉඩ හදාගන්න මේ ඔක්කොම තියෙන්නේ C එකේ. හරි දැන් මට අනවශ්‍ය software ටික මම install කරගත්තා. ඊළඟට අපි යමු හතරවෙනි පියවරට. step number 4. දැනටමත් C එක ටිකක් clean වෙලා තින්නේ. අපිට පුළුවන් අපේ C drive එක optimize කරන්න. C drive එක right click කරන්න. properties මත click කරන්න. මෙතන යටින් තියෙන ඔයගොල්ලන්ට පෙන්නේ tools කියලා. tools මත click කරලා මෙතන optimize and differentiation drive කෙනගේ optimize මත click කරන්න.
ඕගොල්ලන්ට පේන ඇති ඩ්‍රයිව් ටික තියෙනවා. අපේ ලෝකල් ඩිස්ක් ටික C එක ක්ලික් කරලා යටින් තියෙන මෙතන ඔප්ටිමයිස් මත ක්ලික් කරන්න. දැන් C එක රනින් වෙනවා. ඔප්ටිමයිස් වෙලා ඉවරයි. ක්ලෝස් කරන්න. ඊළඟට අපේ ඩිස්ක් එක අපි ක්ලීන් අප් කරගන්න ඕනේ. මෙතන යට සර්ච් කරන්න ඩිස්ක් ක්ලීන් අප්. මෙතන තියෙන ඔක්කොම ඔප්ෂන් වලට ටික් එක දාලා clean up system files දෙන්න. නැවත disk clean up අරගෙන ආයෙ මෙතන තියෙන සම්පූර්ණ වල ටික් දීලා okay දෙන්න. දැන් disk clean up වල delete files දෙන්න. disk එක clean වෙනවා. මේ last step එක ඔයගොල්ලන්ට පුළුවන් check කරන්න ඊට පස්සේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එක fast වැඩ කරන්නේ කියලා check කරන්න. අපේ C drive එක clean කරගෙන ඉවරයි. ඉස්සෙල්ලා මගේ පෙන්නුවේ 8GB විතරයි free තියෙනවා කියලා දැන් 46 පෙන්නනවා. දැන් අපිට ඉක්මනින් fast අපේ වැඩ ටික කරගන්න පුළුවන්. මම හිතනවා C drive එක clean කරන මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ මේ වීඩියෝ series බලලා දැනුමට යමක් එකතු කරගන්න. graphic design videos e-money tutorial ඉස්සරහට ගොඩක් එන්න තියෙනවා. මගේ පහුගිය වීඩියෝ වල voice නැතුවත් ඉගෙන ගත්ත කට්ටිය හිටියා. ඉතින් ඒගොල්ලෝ මට logo ඒ වල කොහොමද අයියේ logo හොඳයිද කොහොමද මල්ලි මේ logo එක හොඳයිද color match කරන්නේ කොහොමද කියලා අහනවා. ගොඩක් සතුටු ඒවාලා ගැන. ඉස්සරහටත් ඔයාලට වැදගත් වෙන වීඩියෝ voice එක දාන්නම්. voice නැතුවත් අතරින් පතර වීඩියෝ ඒවි. ඒවට සහයෝගය දක්වන්න, ප්‍රතිචාර දක්වන්න, අඩු වැරදි අඩුපාඩු කියන්න අපි හදාගෙන ඉස්සරහට tutorial ටික කරගෙන යමු. ඔයගොල්ලන්ට අවශ්‍ය යමක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය ෆයිල් තියෙනවා නම් කියන්න මම links දාන්නම්. ඒ link වලින් ඔයගොල්ලන්ට උදව් වේවි ඉස්සරහට යන්න. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ආයෙ ටියුටෝරියල් එකකින් හමු වෙමු. සුබ දිනයක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. You got it right this time. Nothing is out of line.